Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අද අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කතා කරන්න යන්නේ මම කලින් පොරොන්දු වුණා වගේම මගේ Google AdSense verification එක කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලට මෙන්න මේ වගේ Google AdSense ලියුමක් ඔයාලගේ ගෙදරට මෙන්න ඕනේ. ඉතින් මේක තමයි YouTube කෙනෙක් විදියට ලොකුම දේ ඔයාලට හම්බෙන්න තියෙන. ඉතින් monetization enable කරගෙන payments එන්න නම් අනිවාර්යෙන් මෙන්න මේ verification එක හරියට කරගන්න ඕනේ. ඉතින් මම කොහොමද monetization apply කරන්න කියලා කලින් වීඩියෝ එකකින් ගෙනාවා. ඉතින් ඒවත් ඔයාලට බලන්න පුළුවන්. මම ඒවත් දාලා තියන්නම් මේකේ ඔයාලට බලන්න පුළුවන් උඩ තියෙන icon එකකින් ගිහිල්ලා ඒකත් බලන්න. ඉතින් අපි බලමු අද කොහොමද හරියටම මෙන්න මේ ඇවිත් තියෙන AdSense ලියුම ඕපන් කරලා මේකේ තියෙන කෝඩ් එක අරගෙන වෙරිෆයි කරගන්න කියලා. ඉතින් මම අද මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ස්ටෙප් බයි ස්ටෙප් කතා කරන්නේ කොහොමද AdSense pin එක වෙරිෆයි කරගන්නේ කියලා. ඉතින් දිගටම රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක ස්කිප් කරන්න නැතුව බැලුවොත් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. අපි ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. තවත් දිගටම මේ වගේ වීඩියෝස් දාපුවාම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. notification bell icon එකත් click කරන්න. ඉතින් subscribe කරලා එකතු වෙලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට දැක ගන්න පුළුවන් ස්ක්‍රීන් රෙකෝඩ් එකෙන් YouTube ස්ටුඩියෝ එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට earn කියන ටැබ් එකේදී ඔයාලට දැක ගන්න ලැබෙනවා complete in AdSense කියලා action required කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේකතන click කළා මේකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට Google AdSense account එකට log වෙන්න පුළුවන් මෙන්න මේ වගේ. Google AdSense කියලා ගිහිල්ලිවලා ඔයාගේ username password දෙන්න පුළුවන්. ඔයාගේ email එකෙන් log වෙලා ඉන්නවා නම් YouTube channel එකට log වෙලා ඉන්න automatically එකට log වෙනවා. ඉතින් Google AdSense log වෙන විදිහෙන් මම කලින් වීඩියෝ වල කතා කරලා තියෙන ඉතින් මම පෙන්වන්න යන්නේ. ඉතින් ඒකෙදි මට මේ payments කියන ටැබ් එකට ගිහලා verification check කියන එකට මම යනවා. ඉතින් verification check කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා pin එක verify කරන්න කියලා. ඉතින් මේ pin එක ඇවිල්ලා තියෙනවා ඔයාලට මෙන්න මේ පොලේ ඔයාලට මේක දිගෑරලා ඔයාලට මේක දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ලබා දෙනවා. ලබා දීලි වෙලා මම මේක හරියද කියලා හොඳට verify කරලා මේක submit කරනවා. ඉතින් submit කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට address verification completed කියලා එයි. ඉතින් මෙහෙම වුණා කියන්නේ ඔයාලගේ දැන් ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ account එක verify වෙලා තියෙන. ඉතින් දැන් ඔයාලට payments ලබා ගන්න පුළුවන්. ඉතින් AdSense එකේ ඔයාලට අනිවාර්යෙන් මෙන්න මේ pin verification එක අනිවාර්යෙන් කරගන්න ඕනේ. මේ pin එක ගෙදරට ආවේ නැත්නම් ඔයාලට තුන් පාරක් apply කරන්න පුළුවන්. ඉතින් මේ pin එක නැතුව ඔයාගේ AdSense එක complete කරගන්න බෑ. ඉතින් අනිවාර්යෙන් monetization apply කරන විදිය, ඒ වගේම AdSense pin එක verify කරන විදිය. ඉතින් මේ හැමදේම මම වීඩියෝ වලින් ගෙනත් තියෙනවා. මෙන්න මේ විදියට සරලව කරගන්න පුළුවන් වැඩේ. ඉතින් ඔයාලත් මෙන්න මේ විදියට pin එක verify කරගන්න අවශ්‍ය වුණොත් මෙන්න මේ විදියට යන්න. සරලව කියනවා නම් ඔයාගේ AdSense account එකට යන්න. AdSense account එකේ payments කියන tab එකේ payments verification කියලා තියෙනවා. අන්න එතන address verification කියන tab එකට යන්න ගිහිල්ලා එතනින් pin එක ලබා දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි pin එක verify කරන්නේ. ඉතින් මම පොඩි වීඩියෝ එකකින් ගෙනාව ඉක්මනට ඔයාලට මේ දේ පෙන්වන්න ඕනේ නිසා. ඉතින් මම AdSense account එක දැන් නම් මාස දෙකක් විතර වෙනවා. ටිකක් වීඩියෝ එක හදන්න පරක් වුණා. ඒත් මේක වැදගත් වෙයි කියලා හිතුණා ඔයාලට. ඉතින් ඒක නිසා තමයි ඔයාලත් එක්ක මේක බෙදාගත්තේ. ඉතින් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. තවත් වීඩියෝ එකකින් නැවත අලුතෙන් හමු වෙමු. අලුත් වීඩියෝ එකක් අරගෙන අනිවාර්යෙන් එන්නම්. අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න අපිත් එක්ක. ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.